අයිබන් ඉතින් කැරිබියන් විසයි විසහ එක් දින තරගාවලි ජයත් සමග පැටීම් එක වගේම ක්‍රිකට් වලට ආදරය කරන අපිත් ඊළඟ තරගාවලි උණුසුම විඳ ගැනීමට තමයි මඟ බලන් ඉන්නේ විසයි විස තරඟ දෙකක් ඒ වගේම එක් දින තරඟ තුනක් වෙනුවෙන් තවත් නවෝ දිනකින් නව ශ්‍රීලන්ත කණ්ඩායම මෙරටට පැමිණීමට නියමිතයි පළමුව T20 තරගාවලිය ආරඹෙනවා හැබැයි තරඟ දෙකක් පමණයි T20 තරගාවලිය යටතේ පැවැත්වෙන්නේ තරඟ සංචාරය ආරම්භ වීමින් පළමුව විසයි විස තරඟයේ නොවැම්බර් මාස නමවන දින දඹුලු ක්‍රීඩාංගණයේදී ආරඹෙන අතර T20 තරඟ දෙකම එම ක්‍රීඩාංගණයේදී රාත්‍රී තරඟ ලෙස ආරඹීමටයි කටයුතු සූදානම් කරලා තියෙන්නේ එක් දින පළමු තරඟය දඹුල්ලේදී හා දෙවන හා තෙවන තරඟ දෙක පල්ලකැලේ ක්‍රීඩාංගණයේදී දිවා රාත්‍රී තරඟයන් ලෙසට පැවැත්වීමට නියමිතයි ඒ වගේම තමයි නව ශ්‍රීලන්ත හිටපු නායක කේම් විලියම්සන් නව ශ්‍රීලන්ත නායකත්වයෙන් ඉවත් වූ පසු නව ශ්‍රීලන්තයේ ක්‍රීඩා කරනු ලබන පළමු සීමිත ඕවර් තරඟාවලිය මෙයයි ඉතින් මේ වෙනකොට ශ්‍රී ලංකා තරඟ සංචාරයට අදාළව නව ශ්‍රීලන්ත ක්‍රිකට් ආයතනයේ ක්‍රීඩකයන් 15 දෙනෙකුගෙන් යුතු සංචිතය ප්‍රකාශයට පත් කර හමාරයි. තවම ශ්‍රී ලංකා සංචිතය නිල වශයෙන් නිවේදනය කරන්නේ නැහැ. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සංචිතය ප්‍රකාශයට පත් කළ සැනින් අපි ඒතරතුරු ඔබ සමග බෙදා හදා ගැනීමට සූදානමින් ශ්‍රී ලංකා දඟ කැවෙන තනතිරු වලට ගැළපෙන ලෙස පන්දු යැවීමට හැකි ලෙස ප්‍රධාන දඟ පන්දු යවන්නන් දෙදෙනෙකු සංචිතයේ සතුසේම නව ශ්‍රීලන්ත නායක මිචෙල් සැන්ටින පන්දුවෙන් හා පිතිකරුවෙකු ලෙස හා දක්ෂ පන්දු රකින්නෙකු ලෙස නව ශ්‍රීලන්ත කණ්ඩායම සතු ප්‍රබලතම තුන් නිරියව් ක්‍රීඩකයෙකු බැවින් හා නව නායකත්වයේ වගකීම සහිතව ශ්‍රී ලංකා තනතිරු වල හොඳින් ක්‍රීඩා කරනු ඇති නව තුන් නිරියව් නායකත්වයේ සමග පෙරතියාම නව ශ්‍රීලන්ත කණ්ඩායම සූදානමින් තම සංචිතය ප්‍රකාශයට පත් කිරීම සුවිශේෂී කරුණක් නව ශ්‍රීලන්තයේ වෙනුවෙන් තරඟ රැසක්කම ඉහළ දක්ෂතා පෙන්වුම් කිරීම නිසාවෙන් තමයි ඔහු ශ්‍රී ලංකාවට එරෙහි මෙම තරඟාවලියේ නායකත්වයට එක් කර ගැනීම නව ශ්‍රීලන්ත ක්‍රිකට් ආයතනය පියවරගෙන තිබෙන්නේ මේ නව ශ්‍රීලන්ත සංචිතය. ඉතින් අපේ සංචිතය පිළිබඳව මෙතෙක් තොරතුරු වාර්තා වන්නේ නැහැ. නව ශ්‍රීලන්ත තරගාවලියට අදාළව යාවත් කාලීන වන නිවැරදි අලුත්ම තොරතුරු අපි ඔබ සමග මේ කෙටි දින කිහිපය තුළ තොරතුරු ලද සැනින් බෙදා හදා ගැනීමට සූදානමින් ඉතින් අපි සමු ගන්නවා සුබ දවසක් වේවා හැමෝටම. ප්‍රජාතන්ත්‍රවාදී වාමාංශික පෙරමුණෙන් නුවන් සිරිබත් දනගී ඔබ වෙනුවෙන්මයි දිනෙන් දින අලුත් වන ක්‍රිකට් පිටියේ නවතම තොරතුරු සඳහා චමි බ්ලොග් YouTube නාලිකාව දැන්ම subscribe කර බෙල් සලකුණ click කරන්න.